The lead TV puat visheshangaya Amerikavata pavaranna yana Basilage boodalayak palamuwa devanuwa tevanuwa mawbima kiyawin pasugiya metiwaraneedi balaya labagat Rajapaksha kandawure desha premaya mewana vita barapatala lesa prashna kirimin tibenawa ita asannatama siduwima wanne merata vishalatama balagarya kirimata apekshita kerawala pitiya yugadanavi LNG balagarye කොටස්සියට 40ක් අමරිකානු සමාගමකට පවරා දීමට පසුගිය කැබිනට් මණ්ඩලයේදී අනුමත කිරීමයි මෙරට ජාතික සම්පත් සහ ආර්ථිකයේ සිට ජාතික ආරක්ෂාව දක්වා තීරණාත්මක බලපෑමක් සිදුවිය හැකි මේ ක්‍රියාව සම්බන්ධයෙන් මේ වෙනකොට සමාජ මාධ්‍ය ක්‍රියාකාරීන් බරපතල විදියට ප්‍රශ්න කරමින් සිටිනවා අමරිකානු ශ්‍රී ලංකා ද්විත්ව පුරවැසියෙක් වන මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ दूरे राजकारी बारगत सेनिन वेडे पटंगरंग एतिबवाई समाज माध्य वार्ता कर सिटिने मेतर जनता विमुक्ति पेरमुनत जूली 13 मे संबंधेन आंदोलनात्मक अनावरणयक सिदु कर सिटिया ए जवेपे नायक पार्लिमेंतु मंत्री अनुर कुमार दिशा नायक गे प्रधानत्वेन एम पक्ष मूलस्थाने पेवति माध्य हमुएदी देश प्रेमी साल पुरवागणिमिन देश प्रेम गण गोरनाडु करमिन बालेट पेमिनी गोटाबे राजपक्ष आंडुव मेरट बलशक्ति क्षेत्रय अमेरिकावट पवरन्ने मेदमुलने भूतलयक लेस सिताගෙන दै जयपे नायक अनुर दिशा नायक एहिदी प्रश्न कर सिटिया जनता विमुक्ति पेरमुने नायक अनुर कुमार दिशा नायक पार्लिमेंतुएदी 13 वेनिदा एम प्रश्नय योमु कला නමුත් ආණ්ඩුව පාර්ශවයෙන් තිබෙන්නේ සැක උපදවන සීතල නිහඬියාවක් දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරන ආකාරයට මෙම කැබිනට් පත්‍රිකාව අනුමත කරගෙන තිබෙන්නේ පසුගිය සඳුදා දිනයේ එසේම එම කැබිනට් පත්‍රිකාවට අනුරූපීව නැලස මුදල් අමාත්‍යාංශයේ ලේකම් ආටිගලද නිව් ෆෝට්‍රස් ඇමරිකානු සමාගම සමග ගිවිසුමක් අත්සන් කොට තිබෙනවා මෙම ක්‍රියාව ආණ්ඩුවේ දීන සහ කොල්ලකාරී विदेश में म आर्थिक प्रतिपत्ति तहवुरु करन्नक बवई विचार कमते वीति बेन्ने में आंडुए विदेश प्रतिपत्ति बवट पत्वीति बेन्ने एक एक राज्य अंट विटक चीनेट तवत अवस्थावक इंडिया वट तवत विटक अमेरिका वट रटे जातिक संपत अलविकिरीम बव ओउन्गे अधास वीति बेनवा देशपालन क्रियाकारीन मेन्म विचारकयन पेन्वा देन आकारयट पोर्ट सिटी पणत मगिन मेरट आर्थिक मेन्म भूदेशपालन क्रियाकारीत्वे विशाल बलयक चीन समागम वेत पवरा दुन्ना एसेम मेवन विट त्रिकुणामलय तेल टैंकी अतुलु वराय इंडियानु उवमनावन संदहा पवरा दीम पिलिबदव साकच्चावक सिदुवेमिन तिबेनवा केरवल पिटिय युगदनवि विदुली बलागारयात नल पद्धतियात एट गैस सपेउमत गबडा संकीर्णयात मुलुमनिन्म अमेरिकानु एक्सत् जनपद समागमक वेत पवरा दीम सदहा उत्साह गणिमिन तिबेन्नेद एवनि पसुबिमकयि मुदल अमात्यवरया विसिन मेम कैबिनेट पत्रिकाव कैबिनेट मंडलयट इदिरिपत् करनु लब तिबेन्ने ए अनुवयि मुदल अमात्यांशये लेखंवरया मेम फोर्ट्रस एनर्जी नम अमेरिकानु समागम समग मे गिविसुम अत्संकोट तिबेन्नेत् ए अनुवयि मेरट कुडा रटक वत् ईट अदाल विशाल बलशक्ति वेलंदपलक् नति हुवत् अद बलशक्ति अत्पत् करगन्ना तेनत्ता हेट अपरट पालने किरीमे बलय लबागन्ना बवयि ओउन् पेन्वा देन्ने ईट अदालव विदुली बलशेष्ट्रय तीरणात्मक बव किसिसेत् प्रतिक्षेप कल नोहकि आंदोलनयट तुडु दी अति केरवल पिटिय युगदनवि विदुली बलागारय मेगावाट 200क बलागारयक् එය ඉදිකර තිබෙන්නේ ස්වභාවික ගෑස් සඳහා පරිවර්තනය කළ හැකි ආකාරයටයි. එහි අයිතිය තිබෙන්නේ මුළුමනින්ම රාජ්‍ය සමාගම් සතුවයි. 50%ක අධික කොටස් ප්‍රමාණයක් මහා භාණ්ඩාගාරය සතුවනවා. තවත් කොටස් ප්‍රමාණයක් සේවක අර්ථ සාධකාර මුදලටත් තවත් ප්‍රමාණයක් රජයේ සතුල් ලේකෝ සමාගම සහ LTL සමාගම සතුයි. භාණ්ඩාගාරය තුළු රාජ්‍ය ආයතන 4කට අයිතිව තිබෙන මෙම යුගදනවි බලාගාරයේ බණ්ඩාගාරය සතු කොටස් වලින් 40%ක ප්‍රමාණයක් මෙම ඇමරිකානු සමාගමට පැවරීම සඳහා කැබිනට් අනුමැතිය ලබාගෙන තිබෙනවා ඊට අදාළ ගිවිසුමක්ද අත්සන් කර තිබෙනවා එම බලාගාරය ආසන්නයේ එහිම දීකුවක් ලෙස තවත් මෙගාවොට් 300ක LNG බලාගාරයක් ඉදිකෙරෙමින් තිබෙනවා එයත් යුගදනවි බලාගාරයටම අයත් කොටසක් ඒ අනුව මුළු ධාරිතාව මෙගාවොට් 600ක් වෙනවා
දෙදහස් විසි පහ වන විට මෙම බලාගාර පද්ධතිය මෙගාවොට් 1000 දක්වා වැඩි කිරීමට සැලසුමක් තිබෙනවා. ඒ අනුව කෙරවල පිටිය යුගදනිමි බලාගාරය ලංකාවේ විශාලතම බලාගාරය බවට පත්වීමට නියමිතයි. අමරිකානු සමාගමට පවරා දීමට උත්සාහ කරනු ලබන්නේ එම බලාගාරයෙන් 40%ක්. විදුලි බල මණ්ඩලය සමග ඇති ගිවිසුම් අනුව 2035 වර්ෂය වන විට රාජ්‍ය සමාගම්වලට අයිතිව තිබෙන යුගදනිමි බලාගාරය මුළුමනින්ම විදුලි බල මණ්ඩලයට අයිති විය යුතුව තිබුණා. මේ දේශප්‍රේමී සලපිලි පටලවාගෙන පැමිණ දේශප්‍රේමී ගෝරනාඩුවක් කළ ඇමරිකානු පුරවැසියන්ගෙන් ගහන මේ ආණ්ඩුව අමරිකානු පුරවැසි මුදල් ඇමතිවරුන් විසින් විශාලතම බලාගාරය අමරිකාවට පවරා දීමට කටයුතු කරමින් සිටින්නේ මෙවැනි තත්ත්වයක් තිබියදී. එමෙන්ම මේ සඳහා ගෑස් නල පද්ධතියක් ඉදිකිරීම සඳහා විදුලි බල අමාත්‍යාංශය විසින් ජාත්‍යන්තර ටෙන්ඩර් කැඳවීමක් සිදු කරනු ලැබ තිබුණා. මේ සඳහා වන SFR යුනිට් එකක් පාවෙන ගෑස් ගබඩා සංකීර්ණයක් වෙනුවෙන් ජාත්‍යන්තර ටෙන්ඩර් කැඳවා තිබුණා. ඒ මේ වසරේ මුල් භාගයේදී. එම ටෙන්ඩරය අවසන් කළේ පසුගිය ජුනි 25 වැනිදායි. ඒ ටෙන්ඩරය වෙනුවෙන් වෙනම කාර්ය මණ්ඩලයක් බඳවා ගන්නු ලැබුවා. වෙනම කාර්යාලයක් ආරම්භ කරා. මේ ජාත්‍යන්තර ටෙන්ඩරයක් මෙන්ම අපේ රටේ වැදගත් ඉදිකිරීමක් වූවා. මෙයට කෙරවල පිටිය මෙන්ම අපේ රටේ සියලු ගෑස් බලාගාර වෙනුවෙන් ගෑස් සැපයීම භාරවනවා. ආණ්ඩුව සියලු ඩීසල් බලාගාර LNG ස්වභාවික ගෑස් බලාගාර බවට පරිවර්තනය කිරීමට ආණ්ඩුව ප්‍රතිපත්තිමය තීරණයක් ගෙන තිබුණා. ඒ සඳහා අවශ්‍ය වන නල පද්ධතිය ඉදිකිරීම වෙනුවෙන් ජාත්‍යන්තර ටෙන්ඩරයක් හැඳවා තිබුණා. නැවෙන් ගන්නා ගෑස් ගබඩා කිරීම සඳහා පාවෙන ගබඩා සංකීර්ණයකටද ටෙන්ඩර් කැඳවා තිබුණා. එම ටෙන්ඩරය අවසන් කර තිබියදී කෙරවල පිටිය ඉදිකිරීම් ලබා දෙන අමරිකානු ෆෝර්ට්‍රස් සමාගමටම එම ඉදිකිරීම් දෙකම ලබා දීමට මෙම කැබිනට් පත්‍රිකාව මගින් කටයුතු කර තිබෙනවා. මේ සඳහා අවශ්‍ය වන ගෑස් මාසිකව හෝ වාර්ෂිකව ටෙන්ඩර් මගින් ලබාගත යුතුව තිබුණත් එම ගෑස් සැපයීමේ අයිතිය වසර 5ක කාලයකට මෙම ඇමරිකානු සමාගමට ටෙන්ඩර් කැඳවීමකින් තොරවම ලබා දී තිබෙනවා. ටෙන්ඩර් කැඳවා තිබෙන පාවෙන ගෑස් ගබඩා සංකීර්ණයේ ඉදිකිරීමද නල පද්ධතිය ඉදිකිරීමද මෙම සමාගමට ලබා දී තිබෙනවා. කෙරවල පිටිය බලාගාරයේ 40%ක කොටස්ද ඊට ලබා දී තිබෙනවා. සාමාන්‍යයෙන් ඔබ දන්නව ඕනෑම කැබිනට් පත්‍රිකාවක් අමාත්‍යවරුන්ට සඳුදා කැබිනට් මණ්ඩලයේ රැස් වෙනවා නම් අවම වශයෙන් සිකුරාදා වෙනකොටවත් අමාත්‍යවරු අතට සඳුදා සාකච්ඡාවට ගනු ලබන කැබිනට් පත්‍රිකා ලැබෙනවා. හැබැයි මේ පත්‍රිකාව එහෙම ලැබුණේ නෑ. මේ පත්‍රිකාව අතිරේක පත්‍රිකා ලෙස කැබිනට් ඇමතිවරු කැබිනට් මණ්ඩලයට යනකොට තමන්ගේ මේසෙ උඩ තිබුණු පත්‍රිකාව මා දන්නා පරිදි මේක විදුලි බල විෂය. මා දැනගන්න කැමති ඩලස් සලහප්පරම් විදුලි බල අමාත්‍යතුමාගේ මෙවැනි කැබිනට් පත්‍රිකාවක් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන බව ඔබ දැන සිටියාද? ඔබට ඒ පිළිබඳව දැනුවත් කර තිබුණාද? එසේ නැත්නම් මා දන්නා පරිදි නම් ඩලස් සලහප්පරම් විදුලි බල අමාත්‍යවරයා පවා කැබිනට් පත්‍රිකාව දකින්නේ කැබිනට් මණ්ඩලයට ගිහිලා වාඩි වුණා. ඊට පස්සේ මේ සඳහා ඕනෑම කැබිනට් පත්‍රිකාවකට සියලු අමාත්‍යවරුන්ට විශේෂයෙන්ම ඒ විෂයට අදාළ අමාත්‍යවරුන්ට නිරීක්ෂණය ලබා දීමේ අයිතියක් තිබෙනවා. මා දැනගන්න කැමති මේක බලශක්ති ශේෂ්ත්‍රයට අදාළ කැබිනට් පත්‍රිකාවක් නිසා විදුලි බල අමාත්‍යවරයාටත් විශේෂයෙන්ම කණිත්තෙල් අමාත්‍යවරයාටත් නිරීක්ෂණ ලබා දීම සඳහා කාලයක් ලබා දුන්නා. මා දන්න පරිදි උන් කාලයක් ඉල්ලා සිටියා විදුලි බල අමාත්‍යවරයා ඩලස් සලහප්පරම්. ඒ වෙලාවේ කියලා තිබෙන්නේ ඒ මොහොතේම නිරීක්ෂණ ලබා දෙන්න කියලා. මොකද්ද මේ කඩිපුඩි? මොකද්ද මේ කොලේ වහලා ගහන ගහිල්ල? ඊට පස්සේ 24 කාලයක් දෙනවා. ඒ 24 කාලය තුළත මේකලෝ නිරීක්ෂණ යවනවා. හැබැයි අර ඉදිරිපත් කරපු කැබිනට් පත්‍රිකාවම අනුමත කරනවා. මේමයි සිද්ධ වෙලා තිබෙන්නේ. එනිසා කැබිනට් මණ්ඩලයට කොලේ වහලා සමහර කැබිනට් කැබිනට් ඇමතිවරු රවට්ටලා සමහර කැබිනට් ඇමතිවරු නොමග යවලා මුදල් ඇමතිවරයාට මේ පත්‍රිකා හදන වෙලාවේ මුදල් ඇමති මහින්ද රාජපක්ෂ දැන් මුදල් ඇමති බැසිල් රාජපක්ෂ
ඒගොල්ලන්ගේ වුමනාමන මැදමුළුනි සොහොයුරන්ට අයිති දේපලක් විකුණනවා වගේ අපේ රටේ ජාතික ආර්ථිකයට ජාතික ආරක්ෂාවට තීරණාත්මක ලෙස බලපෑම් කරන මෙම කෙරවල පිටියේ බලාගාරයත් ටෙන්ඩර් කැඳවා ඉදිකිරීමට නියමිත නල පද්ධතියත් ගබඩා සංකීර්ණයක් ගෑස් සැපීමත් ඇමරිකන් සමාගමට ලබා දී තිබෙනවා. දැන් අපි දැනගන්න කැමති මේ ආණ්ඩුව ගොඩනැගීම සඳහා නේද ඇමරිකන් එක්සත් ජනපදයේ ගලේ ගැසී සිටි කියලා කතා කරපු මහත්තුරු මේ ආණ්ඩුව ඉන්නවා. දේශප්‍රේමි සලුපිලි පළඳගෙන සමහර කැබිනට් මණ්ඩලත් නියෝජනය කරනවා. අපි දැනගන්න කැමති ඇමරිකන් එක්සත් ජනපදයේ වෙත ඇමරිකානු සමාගම් වෙත අපේ රටේ බලශක්ති ශේෂ්ත්‍රයේ පවරා දීම සඳහා දරන මේ ප්‍රයත්නේ ඔවුන්ගේ ස්ථාවරය මොකක්ද? එහෙම නැත්නම් ඔවුන් රාජපක්ෂලාගේ පාලනය යටතේ සුවච කීකරු හීලෑ වුණු නේද අමුතු සත්ත්වෙක් බවට පත් වෙලා තිබෙනවද කියලා අපි දැනගන්න කැමතියි. එනිසා අද අපේ රට මේ දේශ ප්‍රේමීත්වයේ එඟපුරා තවරාගත්තු මහතුරු විසින් අද අපේ රට විශාල අනතුරකට හෙලා තිබෙනවා. මම නැවතත් කියන්නේ ලෝක බුදු යස පාලනේ ගැටුම්කාර පොරපිටි අපි ගැටුම් වලට මුහුණ දෙන මධ්‍යස්ථානයේ බවට පත් වෙලා තිබෙනවා. මේකෙන් පස්සේ මොකද වෙන්නේ? 2025 වෙනකොට අපේ රටේ විශාලතම බලාගාරයේ හිමිකාරීත්වය තිබෙන කාටද? ඇමරිකානු සමාගම. අවුරුදු 5ක් යනකම් මේ බලාගාර සඳහා ගෑස් සැපීමේ අධිකාරීත්වය තිබෙන කාටද? ඇමරිකානු සමාගම. මේ නල පද්ධති අධිකාරීත්වය තිබෙන කාටද? ඇමරිකානු සමාගම. මේ ගබඩා සංකීර්ණ හිමිකාරීත්වය තිබෙන කාටද? ඇමරිකානු සමාගම. ඒකනේ මොකද්ද? අපේ රටේ මුළු බලශක්තිය ඇමරිකන් එක්සත් ජනපදයේ සමාගම් වෙත මේ ඇමරිකානුවන් පාවලා දීලා තිබෙනවා. ඒ නිසා තමයි අපි ජනාධිපති වරද කිව්වේ. මේ ඇමරිකන් පුරවැසියන් අපේ රටේ ජනාධිපති පිටි වාඩි කරවන්නේ. ඇමරිකන් පුරවැසියන් කඩිමුඩිය පාර්ලිමේන්තුවට ඇවිල්ලා මුදල් අමාත්‍ය ධුර බාරගන්නේ වෙන මොකටවත් නෙවෙයි. අපේ මේ රටේ ජාතික සම්පත් ඇමරිකානු සමාගම් වෙත පවරා දීම සඳහා තිබුණු යටි සැලසුම් අනුව බල යම් රටක බලශක්ති ශේෂ්ත්‍රයේ කවරෝ රාජ්‍යයකට හිමි වෙනව කියලා කියන කවරක්වත් නෙවෙයි. ඒ රටේ ආර්ථිකය, ඒ රටේ ආරක්ෂාවත් මුළුමනින්ම එම සමාගම, එම රටට හිමි වෙනවා. දැන්ට මෙගාවට් 300ක් හදලා තිබෙනවා. තව මෙගාවට් 300ක දිගු කිරීමක් තිබෙනවා. 2025 වෙනකොට මෙගාවට් 1000ක ගබඩා පද්ධතිය බවට නේද 1000ක විදුලි ජනන පද්ධතිය බවට මෙමෙ යුග ධනවි බලාගාර සංකීර්ණපත් වෙනවා. ඒ නිසා ආණ්ඩුවට අපි කියන්නේ මේක දිවුසුමක්වත් පාර්ලිමේන්තුවට ගෙනාවෙන්නේ මේ ජාතික සම්පත් විකිණීම කිසිදු සාකච්ඡාවක් සිද්ධු වෙන්නේ නැහැ. මම දැනගන්න කැමති මෙතන මාධ්‍යවේදීන්ගේ කැබිනට් මණ්ඩලයෙන් පසුව හැම වෙලාවම කැබිනට් මාධ්‍ය සාකච්ඡාවක් තිබෙනවා. කේලිය රඹුක් වෙලා තව දින තුන දින තුන දෙනෙක් වාඩි වෙලා. අපි දැනගන්න කැමති මේ මාධ්‍යවේදීන් එවැනි කැබිනට් පත්‍රිකාවක් අනුමත කළ බව කැබිනට් මාධ්‍ය සාකච්ඡාවේ ජනතාවට කිව්වද? නැහැ. එවැනි කිව්සුමක් අස්සම් කර බව පාර්ලිමේන්තුවට කිව්වද? නැහැ. එනිසා මේ රටේ අයිතිකාරිය මේ රාජපක්ෂ පවුලද? ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ, අගමැති මහින්ද රාජපක්ෂ, මුදල් ඇමති බැසිල් රාජපක්ෂ, රාජපක්ෂලාගේ බූදලයක් වගේ මේ රටේ ජාතික සම්පත් විකිණීම සඳහා ප්‍රයත්න සලසුම් කරමින් තිබෙනවා. එනිසා මේ රටේ දේශ ප්‍රේමීත්වය පිළිබඳව අකලංක බැඳීමක් තිබුණු පුරවැසියන් ඉන්නවා. ඔවුන් මේ පාලනය ගොඩනගා ගන්නකොට එවැනි බලාපොරොත්තුවක් තිබුණා. හැබැයි දැන් මොකද සිදු වී තිබෙන්නේ? ඉතා පැහැදිලිව ඒ ජනතාවගේ සියලු බලාපොරොත්තු මේ පාලකයන් විසින් සුණු විසුණු කොට තිබෙනවා. එනිසා ඔබ සැබවින්ම මේ රට රාදරී නම් ඔබ සැබවින්ම මේ රටේ ජාතික ආරක්ෂාව විදේශීය රාජ්‍ය නැත පවරා දීමට විරුද්ධ නම් ඔබ සැබවින්ම මේ රටේ ජාතික ආර්ථිකයේ විදේශීය සමාගම් මත උකස්තිබීමට විරුද්ධ නම් තවදුරටත් රාජපක්ෂ ආවැඩීමකින් ඉන්නපා.
ओन्नोबगे बलापरुत्तु ओपगे सितगी ओबगे अरम सियल्ल पावादी हमारा दिन पता मैं सिद्धि मिंति बिना दिन पता त्रिकुणमले तेल टंगी संकीर्ण वराया पिलबंधन साकाच्चाव करलेट विल तिबना विदेश समागम में पावरान खनितेल संस्थाव सतु तिबना तेल गेन्नीम गबडा केरीम बेदहरीम मैं सियल में एकाधिकारित अहोस करीम सदा खनितेल पणत संशोधन करंडा देनवा चीन बलागार चीन पिरिपहदुवा ऐति क्रीम आरम एवगे तव मुतुराज अखर एक नम गुडन गल चीन सलसुम कर लिबिन गैस विदुली जनन बलागार ऐति क्रीम सद इन सब मुकदमे आंडू क्रमती रटे सीलु जातिक संपद विविध समागमित राज्य पवरादी में गमन टावतीर्ण इन सदापि बलकर करुणाकर मे कैबिनेट पत्रिका वकुला मुदलामात्य लेखमरे मे अमेरिका फोर्ट प्रेस एनर्जी समागम समग असंकलत मे गिवसुम अवलंकुकर रटे जातक संपत् राजपक्ष भूतले अक्वगे अमेरिका समागमित पेवरीम संधारण प्रयत्ने नतर करगतम अपे मूल की इलिंबाट पत्ति वगेम टेडर कंदवा तिबियदी जात्यंतर टेडर कंदवा तिबियदी एम टेडर किसी सेत महूल टेडर यावन अमेरिका समागम टेडर इलां तिब नम तो टेडर इद्रिपत्ति नेतु राजपक्सला समग यटि गनुदिन यटि एकंगतावयन मत मेवनी गनुदिन सिद्धुक्रमें तिबिन एन समय वंचावन मे का तिबिन दूषण मे का तिबिन एन सा मे क्रिया मार्ग वहामन तरकलेतु इवागे मैं कैबिनेट मंडली मा इला सिबिन ओब कैबिनेट मंडली अनकोट ओबगे मेसे उड़ तिबिन पत्रिकावा नुदेकु पत्रिकावा अद्दिन नुकरपु पत्रिकावा अडुमतर में निरीक्षण तिदरी पत्र नुदुप पत्रिकावा बेसिर राजपक्ष महिंद राजपक्ष गोटाबे राजपक्ष अवश्य परधि सम्मतकर दिन्न नाम कैबिनेट मंडले तव दुरटा मपट कोरुंगे समन्वित कैबिनेट मंडले एक कोहमत तमय बेदिता होंदिम पेनवा मे एक पौलकट तींदु तीर्ण गेनीम सदा नटवेन कैबिनेट मंडले अतिबिन अपिकेन कोंद केलिंतीन सबेम रटगन कैकुम कादर अतिबिन एक कैबिनेट अमात्योरे किन्नोना करुणाकल रट्टविल केन्न मे विनाशकारी कैबिनेट पत्रिकावा अनुमत कर गनीमी क्रियादामे ओब एकंगद केन करुणा रट्ट इदिरिपत् करन केला अपि कैबिनेट मंडले एमतुरुंट केन केमति।